මේ ළඟදී රෑ 12ට එක දුවෙක් යනවා ගෙදරින් පැනලා. එයාගේ ආදරවන්තයා හොයාගෙන යන්නේ. තාත්තගේ ආදරේ මදි වුණා. මේ පහුවෙනිදා උදේ පාන්දර තාත්තා හැමදාම වගේ තේ එකත් අරගෙන යනවා දුවගේ කාමරේට. මේ ගිහලා බලනකොට මේ දුව කාමරේ නෑ. මේ තාත්තට තේ එක හැලි හැලි අර ගේ වටේම දිව්වා මගේ දුවේ මගේ දුවේ කියලා කෑ ගගහ. නමුත් දුව ගෙදර නෑ. මේ දුව යන්නේ පැනලා යන්නේ අර පිරිමි ළමයා ගෙදරට. ඒ පිරිමි ළමයා ගෙදර අම්මයි තාත්තයි කැමති වුණාද මේ දුවට? අවුරුදු එකහමාරක් බැන්න ඒ අම්මයි තාත්තයි අවුරුදු එකහමාරක් මොනවා කියලාද වෙන්නේ? නැහැදිච්ච කමට ගෙදරට ආපු කෙල්ල කියලා බැන්නේ. මොකද කිසිම පිරිමි ළමයෙක්ගේ අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් කැමති නෑ නැහැදිච්ච කමට ගෙදරට කෙල්ලෙක් එක්කන් එනවට. අවුරුදු එකහමාරක් බැන්න. තාත්තගෙන් කෑම එකක් ඉල්ලන්න කලින් මේ දුවට කෑම එකට කෑම දෙකක් ලැබුණේ. අද කන්න නෑ. අද කෑම එකක් ඉල්ලනකොට ආදරවන්තයාගෙන් ලැබුණේ කනේ පාරක්. අවුරුදු එකහමාරක් ගත වෙනකොට පුංචි දරුවෙකුත් හම්බ වෙලා. ඒ පුංචි දරුවට දෙන්න අද කිරි නෑ. කිරි පැකට් එකක් ගන්න සල්ලි නෑ. මතක් වෙනවා තාත්තා එකින් එකට කිරි පැකට් ගෙනල්ලා දුන්න විදිහ මේ දුවට. මෙයාට මතක් වෙලා ගන්න ඔයා ගෙදරට කෝල් එකක්. මේ කෝල් එක ආන්සර් කරන්නේ තාත්තා. මේ තාත්තා හැබැයි වචනයක්වත් කතා කරන්නේ නෑ මේ දුව අඬන සද්දය අහගෙන ඉන්නවා. අහගෙන ඉඳලා ඒ තාත්තා ෆෝන් එක කට් කරලා දැම්මා. පුතේ පැය 3-4ක් යනකොට අර ගෙදර මිදුලේ ඇවිල්ලා වාහනයක් නවත්තන සද්දේ මේ දුවට ඇහුණා. මේ දුවට ඇහෙනවා අර ගෙදර ඉස්සරහ දොර ගාවින් ඒ දුව ජීවිතේ අහපු ලස්සනම වචනය ඇහෙනවා ලස්සනම කටහඬෙන්. ඒ තමයි තාත්තා කෑ ගහනවා ඇහෙනවා. දෝනී කියලා, මගේ දෝනී කියලා ගේ ඉස්සරහ දොර ගාව ඉඳගෙන අර චූටි දරුවත් තුල්ලු කරගෙන දුවලා ඇවිල්ලා දොර අරිනකොට අම්මයි තාත්තයි දොර ගාව හිටගෙන අර චූටි දරුවව අම්මා වඩා ගන්නකොට පුතේ අච්චර ලොකු දුවව තාත්තා වඩාගත්තේ හරහට. තාත්තා වඩාගෙන කිව්වේ පුතේ උඹ මට තාමත් බරක් නෙවෙයි කියලා. මං උඹට හෙටත් කිරි පැකට් එක ගෙනල්ලා දෙන්නම් දුවේ කියලා. පුතේ හිතන්න කවුරුවත් ගාව අඬන්න කැමති නැති සද්දන්ත යෝධයෙක් ඉන්නව ගෙදර මං වෙනුවෙන් අඬන්න බලාගෙන. අද දුවලා ගෙදරින් පැනලා ගියාම පුතේ තාත්තලා පොලිසියට ඇවිල්ලා පිස්සු වල්ලෝ වගේ දුවන්නේ. දුවලා හොය හොය. පුතේ හිතන්න ඒ දුක දෙන්න එපා කවදාවත් තාත්තා කෙනෙකුට. ලස්සන රෝස මලක් චූටි කාලේ නිර්මාණය කරේ ලස්සන ලස්සන දේවල් අරන් දීලා. මොකද චූටි කාලේ ඉඳන් අරන් දුන්න අර ලස්සන කොණ්ඩ බූල්, ලස්සන වලලු ඒවා හෙල වෙනකොට දුව දුවනකොට තාත්තා හරි ආසාවෙන් ආදරෙන් දුවගේ දිහා බලාගෙන හිටියේ. පුතේ හැබැයි ඒ බලන් හිටපු තාත්තට කවදාවත් දුකක් ඇති වෙන විදිහේ වැඩක් කරන්න එපා දුවෙක් විදිහට. කවදාවත්.